සාදරයෙන් පිළිගන්නවා GL Tech YouTube channel එකට. අද අපි කතා කරන්නේ කොහොමද low and PC එකක් අපේ game play කරද්දී ඒක lag වෙනවා නම් ඒක කොහොමද නගාරගන්නේ. හරිම පහසු ක්‍රමයක් පොඩි software එකක් තියෙනවා. ඒකෙන් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක සහ ඔඩියෝ එක කරද්දී පොඩි ගැටලු වෙන්න පුළුවන්. ඔඩියෝ එකේ මගේ සැම්පල් ඔන් කරලා හින්දා වටෙන් නොයිස් එකක් එන්න පුළුවන්. ඒවා ගණන් ගන්න එපා. අද අපි බලමු මේ වීඩියෝ කොහොමද කරන්න කියලා. හරි. අපි මේකට software එකක් තියෙනවා ගන්න ඕනේ. මේ තියෙන්නේ software එක Ragno Tech Low Specification Expenses කියන එක. නැත්තම් ඔයාලට මෙහෙම ගහන්න පුළුවන් Ragno Tech Reswitch කියලා. ඒක ගැහුවත් කොහොම හරි මේ හරි. එතකොට මේක අපිට zip file එකක් විදිහට ගන්නවනේ. ඔයාලා zip file අපිට පුළුවන් WinRAR කියලා එකක් තියෙනවා. අපිට ඒකෙන් ඒක zip file එක extract කරගන්න පුළුවන්. ඒ වගේ zip file එකක් download කරගන්න පුළුවන්. මේකට ගොඩක්ම උදව් කරන්නේ අපේ ocean of දෙකට කියන්නේ. Ocean of Games කියන සයිට් එක තමයි අපිට මේක රෙස්පොන්ස් කරන්නේ. එතකොට ඒ සයිට් එකෙන් ඔයාලට ඕනම ගේම් එකක් අපි බලමු. Grand Prix, Auto Vice City, එතකොට main game එකක් Need for Speed Most Wanted, Call of Duty 2, Call of Duty 4 Most Wanted. ඒ වගේ තියෙන ඕනම එකක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒ සයිට් එකට ගිහම ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න ලේසිම සයිට් එකක්. මම දැකපු සයිට් වලින් හොඳම සයිට් එක එහෙම තමයි. ඒකම තමයි. ඒකත් මට කිව්වේ සෙනුවා මල්ලි කියන අර සෙනුවා මල්ලි YouTube channel එකක් තියෙනවා. ඒක subscribe කරන්න. එයා තමයි මොකක්ද කියනවා මේක ඩවුන්ලෝඩ් කරගන්න කියලා කිව්වේ. සෙනුවා මල්ලිගේ YouTube channel එකක් subscribe කරන්න. මම අපි දෙන්න දෙකකට බෙදාගෙන කරන්නේ. එයා ගේම් රිවිව් කරනවා. මම පුළුවන් වෙලාවකට ඒ රිවිව් කරන ඒවා ලැග් වෙනවා නම් ඒ වගේ දේවල් වලට සහාය කරනවා. හරි. එතකොට සෙනුවා මල්ලිගේ YouTube channel එකයි GL Tech YouTube channel එකයි දෙකම subscribe කරලා තියාගන්න. හරි. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න එහෙනම්. මේ වගේ zip file එකකට එතකොට download කරගන්න පුළුවන්. එතකොට අපිට මේ RES කියන එක දැන් ඕනේ වෙන්නේ නැහැ. අපි පැත්තකට දාමු. එතකොට මේ Ragno Tech Low Expensive කියන එක තමයි අපිට ඕනේ. හරි. අපි ඒකට යන් එහෙනම් ඒක මේ විදිහට දාලා ඒක run administrator දීලා තියෙන්නේ. අපි ඒක කරගමු. හරි. ඔයාලට ඒක පෙන්නන්නත් නැතුවද පේන්නේ නැත්නම් සමහර screen recorder වල ඒක පෙන්නන්නේ නැහැ. හරි. ඔය විදිහට ඒක run වෙනවා. එතකොට වෙනවා g2a.com කියලා එකක්. එතකොට මේ පළවෙනි එක නෙමෙට අපි යන්නේ continue to low space expenses කියන එකට යන්නේ. හරි. එතකොට මේ වගේ එනවා Ragno Tech Low Space Expenses. හරි. මේක වැඩක් නැහැ. මොකද දන්නවද මේක පෙන්නන්නේ මේක Windows 7 වලට compatibility නෑ කියලා. අද compatibility නෑ කියලා වෙනන්නේ. මොකද දන්නවද? මම screen record එක කරද්දී screen record එකට මම හදලා තියෙන්නේ මොකද මම screen record එකක් කරද්දී මට full performance ඕනේ හින්දා screen record එකේදී colors මාරු වෙන්න හදලා ඉන්නේ. නැත්තම් මේ screen record එක ඉවරුනහම මේක කළු පාට එනවා. මේවත් කළු පාට එනවා. මේවා මෙහෙම නෙමෙයි Windows 7 වල දන්නවනේ. ඒ වගේ. ඉතින් මේක ඔයාලට පුළුවන් මේ විදිහට error එක මේ විදිහට cancel කරලා දාන්න. තියෙනවා optimization catalog කියලා එකක් මේ තියෙන්නේ. Windows icon එකට යට එක. කියන්නේ මේ application එකේ Windows icon එකට යට එක. අපි ඒක click කරන. ඒකත් තියෙනවා optimization catalog කියලා. select the game
would like to optimize and press the load optimize package button below. ඒ කියන්නේ මොකක්ද? මේ වාට ඕන ගේම් එක ලෝඩ් ඔප්ටිමයිස් පැකේජ් කියන එක සිලෙක්ට් කරලා තෝරගන්න පුළුවන්. ඊට කලින් අපිට වැදගත් වැඩක් තියෙනවා නේද? අපි දැන් ගහන්න යන ගේම් එක මොකද්ද? Need for Speed Most Wantedද නැත්නම් Call of Duty 2ද මම නම් දාගෙන ගේම් 2 එක නැත්නම් Vice City දෙකද? එතකොට අපි මේ ගහන්න යන්නේ මම ගහන්නේ නැහැ. මේ ඔයාලට කියලා දෙනවා විතරයි. මම ගහලත් නැහැ ඒක. ගහන්නෙත් නැහැ. මේ උඩ තියෙන එක ක්ලික් කරපුවාම මේකට යටට ටිකක් වැටෙනවා. drop down menu එකක් පෙන්නනවා. ඒකේ අපි යටට ගියාම මේ තියෙන Call of Duty 2 ඒකේ තියෙන චුට්ටි මට ආපුම අවුල තමයි Call of Duty Modern Warfare 3 තියෙනවා. Black Ops එක තියෙනවා. Black Ops 2 3 4 Advanced Warfare එක තියෙනවා. ඒ වගේ තිබ්බට 2 දීලා නැහැ. මොකද 2 වලට compatibility එකක් තියෙනවා. සහ ඒක ඕනම Windows එක low end PC ඕනම එකක වැඩ කරනවා. ඒක ඇත්ත. ඒක බොරු නෙමෙයි. ඒක ඇත්ත. ඒ හින්දා තමයි මෙතන දීලා නැත්තේ. අපි තව චුට්ටක් යටට ගියපුවාම මේ n අකුර හොයාගන්න ඕනේ. n අකුර m n හරි මේ තියෙන්නේ n. මේ තියෙන්නේ need for speed shift to altered hot brush most painted reboot payback. ඔයාලා මේව ගහලාද? මම නම් ගහලා නැහැ. මෙතකොට මම මේක ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ මේ තියෙන්නේ මේ තියෙන්නේ මොකද්ද? Need for Speed Most Wanteded. මේක. එතකොට Need for Speed Most Wanteded කියන එක තමයි එන්න ඕනේ. එතකොට අපි ඒක ක්ලික් කරනවා. ඊට පස්සේ load optimization package කියන එක දෙන්න ඕනේ. එතකොට තමයි අපේ එක තියෙන තැන පෙන්වන්නේ. මේ ඉරාවත් මේක කැන්සල් කරලා දාන්න. ඊට පස්සේ මගේ තියෙන තැනට යනවා. ඔයාලත් ඒක ඉන්ස්ටෝල් කරලා තියෙන තැනට යන්න. මම local disk එකේ folder 2 එකට ගිහිල්ලා තමයි ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඕකේ දෙනවා. එතකොට පොඩ්ඩක් එක load වෙනවා. ඊට පස්සේ වෙනවා Need for Speed Most Wanteded Optimization Control Panel කියලා. එතකොට අපි දෙනවා මෙතන stock law optimization, ultra law optimization, potato law optimization. එතකොට මේ stock law කියන්නේ stock එකකින් stock එක කියන්නේ පොඩ්ඩයි ලාවට. ultra law කියන්නේ මධ්‍යමයි. potato law කියන්නේ පට්ට. ඒ කියන්නේ පට්ට කියන්නේ හොඳටම සුපිරිම. ඒකට potato ඔයාගේ ඕනම මේ PC එක රෙකමන්ඩ් කරන්නේ potato law දෙන්න කියලා. දීලා ඔයාගේ screen resolution එක තෝරන්න. මගේ screen resolution එක තමයි මේක. ඊට පස්සේ මම මේක දෙනවා optimization කියලා තියෙන එක මේ බටන් එක දෙනවා. ඒක තප්පර ගානක්වත් යන ඉක්මනට optimization වෙනවා. හරි. මේ පෙන්නන optimization complete successfully. okay කියලා දෙනවා. හරි. දැන් මේකෙන් අපි exit වෙන්න ඕනේ. exit කියන බටන් එක ඔබලා ආයෙ exit බටන් එක ඔබලා yes කියලා දෙන්න. හරි. අපි දැන් ඒක exit වුණා. අපි බලමු කොහොමද මේක performance කියලා. මම මුල් වතාවට තමයි ඔන්න Need for Speed on කරන්නේ කොහොම වෙයිද දන්නේ. පොඩ්ඩක් බලමු. හරි. open කරනවා load වෙනවා මොකක් වෙයිද දන්නේ. හරි බලමු. හරි. black වුණා. screen එක black වුණා. හරි වගේ loading කියලා ගන්නවා. හරි. ඔන්න දිනවා Need for Speed Most Wanteded 2005 electronic art ink all right reserved. එතකොට මගේ නම තමයි ගගන. මම ඒක accept කරනවා. ඊට පස්සේ continue දෙනවා. හරි. අම්මා බට්ටනේ. ඔන්න ඉතින් අපේ lag වෙන කම්පියුටර් එකට හොඳම විසඳුම ඔන්න මම දුන්නා. හරි. එතකොට ඔන්න මගේ lag වෙන කම්පියුටර් එකට ඔන්න විසඳුම දුන්නා මම. දැන් මෙතන මේ ඔයාලා හිතන ඇති මේ දිහා බොරු කිව්වට ඒක බොරුනේ කියලා හිතනවා නෑ. මෙතන මම ගොඩක් යූස් කරලා තියෙන්නේ මගේ තව පසුබිමින් තියෙන බෑග්ග්‍රවුන්ඩ් වල ගොඩක් දේවල් තියෙනවානේ. ඒකේ ඕපන් කරලා තියෙන ඒ සේරම ක්ලෝස් කරන්න Need for Speed ගහනවා නම් එහෙනම් ක්ලෝස් කරලා සුපිරියට පට්ට වේගෙන් හදනවා. ඒක කියලා වැඩක් නෑ. ඉතින් මේ Need for Speed එක හැදුව කෙනා නම් කියලා වැඩක් නෑ කියලා කියන්න වෙන්නේ. Need for
first beat අද රාත්‍රී 8ට බලාපොරොත්තු වෙන සෙනුවා මල්ලි YouTube channel එකේ අද රාත්‍රී 8ට බලාපොරොත්තු වෙන්න සෙනුවා මල්ලි YouTube channel එකේ අද එකේ රිවිව් එකක් ගේනවා ගේම් එක ප්ලේ කරන හැටි මාත් බලනවා. හරි. එහෙනම් අපි මේක අයින් වෙමු. හරි. ඊට පස්සේ yes වෙනවා. අයින් වෙනවා. ඕඩ්න ඉතින් යාළුවනේ අද දවසේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඉතින් සෙනුවා මල්ලි YouTube channel එක සහ GL Tech YouTube channel එක කියන මගේ channel එක subscribe කරලා තියාගන්න. අලුත්ම brand new video එකක් දාපු ගමන් ඔයාලට රස විඳින්න සහ බලන්න පුළුවන් සහ practical කරන්න පුළුවන්. එහෙනම් ඉතින් අද දවසේ මම යන්නම්. එහෙනම් see you